නිතරම මල පනිනවද? එහෙනම් ඒ මල නොපැන ඉන්න නිතරම කොයිල කන්න. අපි කෑමට එකතු කරගන්න එළවලු වලින් කොහිල කියන්නේ තන්තු ගොඩාක් තියෙන එළවලුවක්. ඉතින් ඒ හින්දා නිතරම ඔයාගේ කෑමට කොහිල එකතු කරගන්නවා නම් ඔයාගේ ගට් හෙල්ත් එක පවත්වාගෙන යන්න ඒක ලොකු උදව්වක් වෙනවා. එහෙනම් එන්නකෝ මගේ විදියට කොහිල හින්දුමක් හදාගමු. රතු ලූණු, සුදු ලූණු, කොච්චි, අමු මිරිස්, රම්ප කරපිංච කපාගෙන තුන පාටිකත් මෙන්න මේ විදියට එකතු කරගන්න. කොහිලයකට මම පාවිච්චි කරන්නේ සියඹලා. ඉතින් ඔයාලට කැමති නම් ගොරක තක්කාලි උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. දෙවෙනි කිරින් කොහිල ටික තඹ ගන්න අතර කළු පොල් මාළුවකට හදා ගන්නවා වගේ හාල් ටිකක් බැදගෙන කොටා ගන්නවා. කබලේ වදින හාල් පාට වැඩි වෙන්න බැද ගන්න එපා. එතකොට කොහිලයේ පාට තද වෙනවා. ඊළඟට මේස හැඳි දෙකක් වගේ හාල් කුඩු එකතු කරලා මිටි කිරි එකතු කරලා විනාඩි 5ක් අපි කොයිල ටික හිඳව ගන්නවා. දැන් ඉතින් රස බලන වෙලාව. මේ විදියට හදාගන්න කොයිල හිඳුමක් ඔයාලට ෆ්‍රිජ් එකේ දාලා සතියක් දෙකක් තියාගන්න පුළුවන්. ගමේ රසට කැමති අය මේක try කරලා බලන්න. ගිහින් එන්න සුබ දවසක්.